ආයුබෝවන් මගේ යාළුවනි, කොහොමද ඔයාලට? අද අපි කතා කරන්නේ මේ කොරියන් වචන ටිකක් අරගෙන කටපාඩම් කරන්න හදන්නේ. අපි බලමු එහෙනම් වැඩේ කොහොමද වෙන්නේ කියලා. නා මම, නා මම, නා මම, නා මම, චෝ මම, චෝ මම, චෝ මම, චෝ මම, උරි අපි, උරි අපි, උරි අපි, උරි අපි, නාමු ගස, නාමු ගස, නාමු ගස, නාමු ගස, නාභි සමනලයා, නාභි සමනලයා, නාභි සමනලයා, නාභි සමනලයා, කොගි මස්, කොගි මස්, කොගි මස්, කොගි මස්, මෝජා තොප්පිය, මෝජා තොප්පිය, මෝජා තොප්පිය, මෝජා තොප්පිය, පාජි කලිසම, පාජි කලිසම, පාජි කලිසම, පාජි කලිසම, සුදෝ අගනුවර, සුදෝ අගනුවර, සුදෝ අගනුවර, සුදෝ අගනුවර, නායි වයස, නායි වයස, නායි වයස, නායි වයස. ආයි බලමු. නා කියන්නේ මම, චෝ කියන්නේ මම, උරි කියන්නේ අපි, නාමු කියන්නේ ගස, නාභි කියන්නේ සමනලයා, කොගි කියන්නේ මස්,.